පොළොව බලාගෙන වරෙන් උඩින් වරෙන් පෙමින් වරෙන් පෙමින් වරෙන් අතර දේවසෝ ගුරුනාන්දේ ගුරුනාන්දේ ගුරුනාන්සේ තමයි මොකද වැඩ වෙන්න ඕනේ? පොඩි වැඩක් කරන්න ගුරුනාන්දේ. කරන්නකෝ. පුතාට වෙන්න ඕනේ දේ ඉතාමත් කෙටියෙන් පැහැදිලිව දීර්ඝ වශයෙන් විස්තර කරන්න. ගුරුනාන්දේ මට කෙල්ලෙක් තමයි කෙල්ලෙක් සෙට් කරගන්න තියෙනවා. මම අවුරුදු 15 යන පස්සෙන් ඒත් නෑනේ. මට මොකා හරි කියලා නූලක් පන්න ගන්න ඕනේ ගුරුනාන්දේ. නූල් පන්න ගන්න ඕනේ නම් ඔයා යන වෙන තැනකට. මෙතන එන්න එපා. මෙතන මට ඕනේ දේ කෙලින්ම කියන්න. අනේ ගුරුනාන්දේ මට කොහොම හරි නූල් පන්න ගන්න. ගුරුනාන්දේ කොහොම හරි මට ඒක සෙට් කරලා දෙන්න ගුරුනාන්දේ. මං කියන දෙයක් කරන්නම් ගුරුනාන්දේ. සල්ලි කීයක් විතර සල්ලි අවුලක් නැද්ද ගන්න? සල්ලි අවුලක් නෑ ගුරුනාන්දේ. ඒක පුතා කෙල්ලගේ ෆොටෝ එකක් පෙන්නන්න පුළුවන්ද? ගුරුනාන්දේ ෆොටෝ එක මේ තියෙන මගේ දෝණි ගුරුනාන්දේ. ඒක අරගෙන මේක. දැන් සුපිරි බඩු කෑල්ල අප්පා. යකෝ මොකටද මට ගැහුවේ? මම ගුරුනාන්දේ මේ නිකන් වශී වෙලා වගේ හිටි ගුරුනාන්දේ. යකෝ ෆෝන් එක කපලා ගන්නද? මට ඔච්චර ගුරුනාන්දේ තියෙන්නේ මට කෑල්ල ෆොටෝ එකක් මොකද මොන පවටද කරගත්තේ මට ගහලා? ඒක වැඩක් නෑ සල්ලි දෙන්න පුළුවන් නේ. සල්ලි දෙන්න පුළුවන් ගුරුනාන්දේ. එහෙනම් වැඩේ ඕකේ කියලා හිතා ගන්න. ගුරුනාන්දේ වෙන දේවල් දෙන්න පුළුවන් නම්. ඒක මොන දේවල් කියන වටවලයක් කියලා හිතුවද මාව? අනේ නෑ. පුළුවන් කරන්න ඉන්න කරන්න එපා මට. මම සල්ලි දෙන්න ගුරුනාන්දේ. දැන් දෙන්න ඇටි පිටින් ගැලවිලා යන මම මතරේ වතුරනවා දෙකට ගැලවිලා යන්න. සල්ලි දෙන්න ගුරුනාන්දේ සල්ලි දෙන්න. සමා වෙන්න. අත දෙන්න පුළුවන්ද මට? ෂෝ ඔයාලා නෙමෙයි වඩේ අනිත් අත. අනේ ගුරුනාන්දේ සමා වෙන්න ගුරුනාන්දේ. ගුරුනාන්දේ. යේ දැනට වැඩ කරන්න එපා ළමයා. හරි හරි තව සමා වෙන්න ගුරුනාන්දේ. කෙල්ලට කොල්ල ගොඩක් ඉන්නව නේද වචේ? එහෙම නෑ යාළුවා. කෙල්ල බදුව නේද? එහෙමයි සුදු නංගිට ඒ සුදු නංගි කියන්න එපා ඇත්ත කියන්නේ මම මගේ ඔළුවට යකඩ අවශ්‍ය වෙලා ඉන්නේ යකඩ මට පිස්සු වැදෙනවා. එහෙම වෙන්නේ ගුරුනාන්දේ එහෙම වෙන්නේ තියා. මොන අවුරුදු 15 පන්සල කෑල්ල නේද අවුරුදු 15 ගියා අවුරුදු දෙකක් ගියා වටේ යන එක වටේ යනවා වටේ ගිහලා ඇඳ ගන්නවා. ගුරුනාන්දේ එයා තමයි මගේ ජීවිතේ ගුරුනාන්දේ. කට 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 වහපන් මොඩ මුසේයා. ගුරුනාන්දේ. පුතාට කෙල්ලව සෙට් කරලා දෙන්න පුළුවන් පස්සේ මට ඩොස් කියන්නේ නෑ නේද? නෑ නෑ ගුරුනාන්දේ. සරි. සරි අපි වැඩේ පටන් ගමු. ඔව් ගුරුනාන්දේ මම ඉල්ලන ගානක් දෙන ගුරුනාන්දේ. සල්ලි තමයි ඕනේ බල්ලෝ. හරි. පුතා පොඩ්ඩක් අහකට වෙන්නකෝ එහෙනම්. බ්ලූටූත් කනෙක්ට් වෙන එක නෑ පුතා මේක මොකටද තව අහගන්න. චුට්ටක් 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 බලන්න වාඩිලා. ආලෝකයේ අනුබලය මොන කටුවේ බලේ ලබා දෙනු මැනවි. උඩු සුළඟේ බිම් පතුලේ කැළඹෙන්නේ උඩු සුළඟේ බිම් පතුලේ. ඒක හරි පුතා ඒක හරි. පොඩ්ඩක් පුතා හොල්මන ඇඟට ඇවිල්ලා ආයි යද්දි පොඩ්ඩක් අමාරු වෙනවා. ඒක එහෙම තමා හැම එකටම එහෙමයි පුතා. ඒක පුතා පුතා වාඩි වෙන්නකෝ පොඩ්ඩක්. පුතා පුතා කෙල්ල එනවා පුතා. දෝනි දැන් එනවා දැන් එනවා. දැන් එන්න ඕනේ දෝනි දැන් එන්න ඕනේ. අනේ කපු අයියා චි පලයන් මේ පොඩ්ඩක් කොපල් දෙක මැද්ද මේ යකෝ මාව කරපන් මම නෙමෙයි තෝකේ මිනිහා මෙන්න මුව යකෝ මේ අවුලක් නෑ අවුලක් නෑ මට මේ මගේ ගෑණි මුට දීලා උඹ මට ගන්න පුළුවන්. අපි දෙන්න බලමු. මොකද්ද උනේ ගුරුනාන්දේ? ඒක තොපලෙන් තොට මතුරන මතුරන මේ මේකේ මගේ මේකේ මගේ අපි යන්.